කාරණාවක් හැටියට ගේන්න කැමති අර මේ නෑ සාකච්ඡා කරනකොට අලුත් දේවල් මතුවෙන්නේ. යෝජනාවක් හැටියට ගේන්න කැමති වලව්වත්තට තියෙන මාර්ගයේ DS එක ඉස්සරහා. ඔව්. නිසා දෙපැත්තේ මේ අවලං තත්ත්වයක් තියෙනවා නම් සභාවෙන් පිළිසකර කරලා දෙන්න පුළුවන් කමක් තියෙනවා නම් ඒක කෝටි 40ක් වුණා. යෝජනාවක් හැටියට කරන්න කැමති. ඒක මධ්‍යම රජයට අපි දාලා තියෙන යෝජනාව. ඔව්. ඒ කියන්නේ මම ඉස්සරහට මම හිතන්නේ ඒක අර පාර අලුත් සැරියා කියන සංවර්ධනය වෙන ගමන් අලුත් පාලමක් අපි යෝජනා කරලා තියෙන්නේ. ඔව්. ඉතින් අපි එකපාරට ඒක නෑ ඉස්සරහට එනවා ඒක. DS එකේ පාරක් දැන් අපි විදුහල්පතිතුමා අඩි 10ක් ගැන පොරොන්දු වෙලා තියෙනවා. දැන් දැනට හැපි හැපි ඉන්නේ අපි කියන්නේ අඩි 10 මදි කියලා. ඔව් එතන අර මොකටවත් යන්න ඕනේ. දැන් යා ඉතින් 8යි 8යි යා 8යි දෙන්න කැමති. ඉතින් 8 මදි අපි කියනවා අඩි 12ක් දෙන්න කියලා. අපි ඒකේ දැනි ගහලා ඔක්කොම කරලා දෙන්නම් කියලා. ඔව්. එතුමා අනුමත දුන්න ගමන් අපට ඒකේ මධ්‍ය දුරකින් ඒ පාරට එන්න පුළුවන්. ඊට පස්සේ අපට අලුත් පාලමක් අපි ඉල්ලා තියෙනවා. එල්ලන්නේ නෑ ඉතින් මේවා නේද? ඔව් අර ඉස්කෝලේ ළමයින්ගේ ඇත්තට වාහනත් යන නිසා ඒක හොඳයි අපි ඒක දාලා තියෙනවා..